ඔයාලා ඉන්ටර්නෙට් එකේ දැකලා ඇති ගොඩක් අය ගේම්ස් ස්ට්‍රීම් කරනවා දැන්. ඔයාලත් කැමති නම් ස්ට්‍රීම් කරන්න මේ වීඩියෝ එක ඔයාලට ලොකු උදව්වක් වෙයි කියලා හිතනවා. මොකද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලට ස්ට්‍රීම් කරන්න මොනවද ඕන දේවල්, ඒ වගේම ඒවා සෙටප් කරගන්නේ කොහොමද, ඒ වගේම ස්ට්‍රීම් කරන්න හොඳ සයිට්ස් මොනවද කියලා. මේ වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාලා channel එකට අලුත් නම් channel එක subscribe කරලා ඉන්න. මුලින්ම ස්ට්‍රීම් කරන්න ඔයාලට කම්පියුටර් එකක් එහෙම නැත්නම් ෆෝන් එකක් උවමනා වෙනවා. ඒත් එක්කම ඔයාලට කම්පියුටර් එක ස්ට්‍රීම් කරනවා නම් මයික් එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම වෙබ්කෑම් එකක් ඔයාලට කැමති නම් පාවිච්චි කරන්න පුළුවන්. වෙබ්කෑම් එකක් නැත්නම් ඔයාලට මම කලින් වීඩියෝ එකක් කළා ඔයාලගේ Android ෆෝන් එක කොහොමද වෙබ්කෑම් එකක් විදිහට පාවිච්චි කරන්න කියලා. ඒ විදිහට ඔයාලට වෙබ්කෑම් එකක් නැත්නම් ඔයාලගේ Android ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. අපිට උවමනා වෙන දෙයක් තමයි මේ ස්ට්‍රීම් කරද්දී ස්ට්‍රීම් කරන්න පුළුවන් software එකක්. මම මේ වීඩියෝ එකේදී කතා කරනවා free software එකක් ගැන. ඔයාලට ස්ට්‍රීම් කරන්න පුළුවන් ඒකේ කොහොමද layouts හදාගන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට වැදගත්ම වෙන දෙයක් තමයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක. ඔයාලගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ස්පීඩ් එක වැඩි වෙන තරමට මේ ස්ට්‍රීම් කරන්න ගියාම ගොඩක් ලේසි වෙනවා. මොකද වීඩියෝ ක්වොලිටිය ඒ වගේම FPS ප්‍රමාණය මේ ඔක්කොම වැඩි වෙනවා මේ ඉන්ටර්නෙට් ස්පීඩ් එකත් එක්ක. ඒක නිසා ඔයාලගේ ෆයිබර් කනෙක්ෂන් එකක් තියෙනවා නම් මේ ස්ට්‍රීම් කරන්න ගොඩක්ම හොඳයි. අපි දැන් බලමු කොහොමද මේ දේවල් ටික සෙටප් කරගන්න කියලා. හරි, මුලින්ම අපි පාවිච්චි කරන software එක ගැන කතා කරමු. මේ තියෙන්නේ OBS කියන software එක. මේක ඇත්තටම free දෙන්නේ. ඔයාලට download කරගන්න පුළුවන්. මම link එකක් දාන්නම්. මෙතන තියෙන මුලින්ම scenes, ඊට පස්සේ මෙතන sources. මේකේ තමයි ඔයාලගේ පාවිච්චි කරන දේවල් ටික ලිස්ට් කරන්නේ. මෙතන තියෙන audio mixer එක, ඔයාලගේ audio input එක, ඊට පස්සේ desktop audio එක, ඒ වගේ මෙතන audio පිළිබඳ දේවල් තියෙන්නේ. මෙතන තියෙන scenes transaction, ඊට පස්සේ controls ටිකක් තියෙනවා. මෙතන ඔයාලා stream කරන එක පටන් ගන්න, report කරන්න, මේ වගේ තියෙනවා මෙතන ටික. මෙතන තමයි ඔයාලගේ stream කරනවා නම් ඒ output එක මෙතන තමයි පෙන්වන්නේ. මම ගිහිල්ලා මුලින්ම scene එකක් හදන්න. මෙතන right click කරලා add කරන්න. මම මේකට නමක් දෙන්නම් gaming 1 කියලා. මෙතෙන්ට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලගේ scene එක හදලා ඉවරලා sources කියන එකේ මෙතන plus icon එක click කරන්න. එහෙම නැත්නම් ඔයාලට right click කරලා මෙතනින් add වලට ගිහිල්ලා එතනින් ගන්නත් පුළුවන්. මුලින්ම මම audio input capture එක දාන්නම්. මෙතන මගේ existing එකක් තියෙනවා. ඔයාලා මෙතන new ගිහිල්ලා ඔයාලගේ capture කරන audio එකේ output එක මේකට select කරන්න. මම මෙතනින් මේ audio output එක select කරනවා. ඊට පස්සේ ආපහු ඔයාලගේ plus icon එක click කරලා ඔයාලට ඔයාලගේ webcam එකක් තියෙනවා නම් මම මගේ phone එක පාවිච්චි කරන්නේ webcam එක විදිහට මෙතනින් ගිහිල්ලා ඔයාලගේ video capture device එක select කරන්න. ඊට පස්සේ මෙතන මගේ තියෙන නිසා මම existing එක දානවා. ඔයාලගේ create a new one ඔයාලට එකක් හදලා නැත්නම් කලින් මම මෙතන තියෙන නිසා මම add existing කියන එක මේක select කරලා okay කරනවා. ඒක නෙමෙයි මම මේකේ settings ටික වෙනස් කරනවා. මේ තියෙන්නේ මගේ cam එක. මම මේක පොඩි කරලා දැන් අයින්ට ගෙනාවා. ඔයාලට සමහර විටක පේනවා ඇති මෙන්න මේ වගේ. මයි green screen එකක් තියෙන්නේ. ඒක නිසා මම මෙතනින් පොඩ්ඩක් ඔයාලට මුලින්ම පෙන්නන්න. ඔයාලගේ මෙතන video capture device එකට ගිහිල්ලා ඒක right click කරලා filters කියලා තියෙනවා. ඒ filters කියන එක click කරන්න. ඔයාලා මෙතන right click කරලා
මෙතනින් chroma key කියන එක ක්ලික් කරන්න. ඊට ඔයාලගේ chroma key එකක් එනවා. ඒක ඕකේ කරන්න. ඊට පස්සේ ඔයාලගේ මෙතන ඔයාලගේ background එක green නම් ඔයා green කියන ක්ලික් කරන්න. blue නම් blue ක්ලික් කරන්න. ඔයාලගේ පාට ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලගේ background එක පේන්නේ නැති වෙන තරමට ඔයාලා setting ටික හදා ගන්න ඕනේ. වගේ ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන මම පොඩි කරලා දාලා තියෙනවා. ඊට පස්සේ අපි තව input device එකක් ඊට පස්සේ ඔයාලා මොකක් හරි window එකක් capture කරනවා නම් ඔයාලා මෙතනින් window capture එකක් ඔයාලට දාන්න පුළුවන්. ඔයාලගේ ඒක ඔයාලා capture කරන window එක double click කරලා ඔයාලට කැමති window එක select කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම Chrome එක ගන්නම්. මේ තියෙන්නේ Chrome එක. ඔයාලට මේ වගේ window එක ලොකු කරලා ඔයාලගේ game එකට හරියන විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ settings ටික බලුවාම මෙතනින් stream මෙතන general එක ගැන ඇත්තට ලොකු දෙයක් නැහැ. මෙතන stream එකට ගිහිල්ලා ඔයාලා stream කරන service එක තෝරලා ඔයාලා Twitch එකට එහෙම නැත්නම් YouTube එකට නම් මේව කරන්නේ ඔයාලා මේවා select කරලා ඊට පස්සේ ඔයාලගේ server එක දෙන්න තියෙනවා. ඔයාලගේ account එක link කරන්න මේව ටික කරලා ඊට පස්සේ ඔයාලගේ මෙතන start streaming දුන්නාම ඔයාලගේ නිකම්ම stream එක පටන් ගන්නවා. මෙහෙම තමයි software එක setup කරගන්නේ. අපි ඊටු ටික වීඩියෝ එක ඊළඟට කතා කරමු. අපි දැන් වීඩියෝ එකේ අවසානට ඇවිල්ලා ඉන්නේ. අන්තිමට අපිට කතා කරන්න තියෙන්නේ ස්ට්‍රීම් කරන්න පුළුවන් හොඳම සයිට් මොනවද කියලා. ස්ට්‍රීම් කරනවා නම් ඔයාලා Twitch හොඳයි කියලා තමයි මම නම් කියන්නේ. YouTube එකත් හොඳයි. ඒ වගේම Twitch එකේ users ලා ගොඩක් ඉන්නවා. ඔක්කොම ගේම් ගහන අය තමයි ඉන්නේ. ගේම් ගහනවා නම් ඒ වගේම ගේම් ගහන අය බලන්න යනවා නම් ස්ට්‍රීම් එහෙම Twitch එක හොඳයි කියලා තමයි මම නම් කියන්නේ.